මම ඕවර් තින්කර් කෙනෙක්. ඕවර් තින්කර් කෙනෙක්ට ආදරය කරන එක ලේසි දෙයක් නෙමෙයි කියලා මම දන්නවා. මට ආදරය කරන අය එවන ටෙක්ස්ට් එකේ තියෙන අකුරක් ගානේ මං හිතනවා. ඒක අවසානයේ තියෙන ඉමෝජි මීනින් එක පවා මං සෑහෙන්න හොයනවා. සමහරට Google කරලත් බලනවා. මං ආදරය කරන අය එවන ස්ටිකර්ස් පවා මං පරිස්සම් කරනවා. ඒවා ආදරේ පැත්තට බර නම් එයාලට ඒවා කවුරු එවන්නේ නැද්ද කියලා හිතලා දුක් වෙනවා. ඒ කෙනා ඒවා නොහිතා එවන සම්භාවිතාවය 99ක් වෙන්න පුළුවන්. ඒත් ඒ පුංචි දේත් මට සෑහෙන්න දැනෙනවා. අනෙක් ඕවර්තින්කර්ස්ලා ගැන මම දන්නේ නෑ. හැබැයි මං මිනිස්සු එක්ක සෑහෙන්න ලෙන්ගතුව බැඳෙනවා. ඒ අතරිනුත් මම ගොඩක් ආදරය කරන අයව මම සෑහෙන්න විශ්වාස කරනවා. මම මගේ සමීපතම අය ගැන ගෙස් කරපු කිසිම දෙයක්, සැක කරපු කිසිම දෙයක් වැරදිලා නෑ. අඩුම 90ක් විතරවත් ඒ සැක කිරීම සාධාරණීකරණය කරන්න හේතු තිබිලා තියෙනවා. මං එක පුංචි දේ ආයෙ ආයෙ හිත හිත මාව රිද්ද ගන්නවා. මං හිතනවා මං මෙච්චර කැප වෙද්දි ඇයි මට මෙහෙම කරන්නේ කියලා. වෙලාවකට මම්ම එයාලව සාධාරණීකරණය කරලා හිත හදාගන්න try කරනවා. එක අතකට මේක මහා මෝඩ වැඩක්. මේ දෙයින් අවසානයේට ඉතුරු වෙන්නේ දරුණු හිත් රිදීමක් සහ හිත් බිඳීමක් විතරමයි. ඒ වගේම ඒකේ පොඩි ටොක්සික් ගතියකුත් තියෙනවා. මොකද දැඩි ලෙස බැඳීම, දැඩි ලෙස ආදරය කිරීම, දැඩිව සොයා බැලීම එයාලටත් එපා වෙනවා ඇති. එහෙම බැලුවම මං වගේ ඕවර්තින්කර් කෙනෙක්ට ආදරය කරන එක හරිම අමාරුයි තමයි. මොකද උන්ට ඉස්සෙල්ලම ඕනේ ආදරේ. උන්ට අවසානෙට ඕනෙත් ආදරේ. අවධානය නැති වුණාම උන් හැසිරෙන්නේ අමු මෝඩයෝ වගේ. ඕවර්තින්කර් කෙනෙක්ට හරියට ආදරේ දෙන්න බැරි නම් පුළුවන් තරම් ඈතින් ඉන්න. මොකද උන්ට බාගෙට ලෙන්ගතුකම් පාන්න තේරෙන්නේ නෑ. එකපාරටම ඇවිලෙන එක, ඒ වගේම ඉක්මනින් නිවෙන එක උන්ගේ හැටිය. හැබැයි එක දිගටම ඇවිලෙන්න නිවෙන්න වුණොත් උන්ට ඒකත් දරා ගන්න බෑ. ඕවර්තින්ක් අයව තේරුම් ගන්න ලේසි නෑ. උන් එක වචනයකින් එක සිදුවීමකින් කෝටියක් සිදුවීම් මවනවා. ඒ අතරිනුත් ගැලපෙන එකම අල්ලන් හිත රිද්ද ගන්නවා. හැබැයි ඒ දේ සිද්ධ වුණ සිද්ධිය වීමේ සම්භාවිතාවය හරිම ඉහළයි. මෙහෙම කියවලා ඔයා ඇහුවොත් ඕවර්තින්කර්ස්ලා සෑහීමකට පත් වෙන්නෙම නැද්ද කියලා. උන් සෑහීමට පත් වෙන්නේ එකම එක දෙයකින් විතරයි. උන්ට ඕනේ උතුරන්න ආදරේ. ඔව්, ආදරේ විතරමයි.